මෙහෙමයි අපි ඉන්නේ හංගේරියාවේ බුඩපෙස්ට් අගනුවර කැලෑව ගමක. මේක තමයි තෙල් ගහන තියෙන මැෂින් එක. හරි. මෙන්න මේකට තමයි අපි තෙල් ගහන්න යන්නේ බයික් එකට. බයික් අද එකට තමයි ගහන්න යන්නේ. ඔව්, මැෂින් එක. හරි. මුලින්ම තියෙනවා ලැන්ග්වේජ් එක තෝරන්න අපි. හංගේරියාවද ජර්මන්ද? සුද්දා අල්ලපු රට හින්දා ඉංග්‍රීසි තෝරගන්නවා. පස්සේ මුලින්ම තියෙනවා අපිට ෆියුල් පර්චේස් කියලා. Before choosing the fueling ඊට පස්සේ තෝර. please ascertain මේ තියෙන අංක හැම පම්ප් එකකම අංක එක ගහලා තියෙනවා. අපි තෙල් ගහන්න ඉන්න පම්ප් එක මොකද්ද කියලා බලනවා. ඊට පස්සේ අපි බයික් එකේ තියෙන දෙවෙනි පම්ප් එකේ හරි. ඒ ඊපස්සේ අපි දෙවෙනි එක තෝරනවා. Please wait. For cash payment or පස්සේ අපෙන් අහනවා අපි කාඩ් එකෙන්ද දෙන්නේ නැත්නම් කෑෂ් වලින්ද දෙන්නේ කියලා. අපි මේ වෙලාවේ දෙන්නේ කෑෂ් වලින්. Fuel card payment, please touch the button. Please take attention to that the automated machine doesn't give you money back. ඔන්න ඊට පස්සේ සල්ලි ගිණුන A voucher will be issued if the not සල්ලි ගිණුන මැෂින් එක. which can සල්ලි be ගිණන used machine up එක. on this මෙන්න මෙතනට සල්ලි දාන්න තමයි ඕනේ. සල්ලි දැම්මට පස්සේ මූ ගිලිනවා. Please insert ගිල්ලට පස්සේ අපිට තෙල් එනවා. ඊට පස්සේ ගහන්න තමයි තියෙන්නේ. accepting gap. Card එකෙන් ගෙවනවනේ මෙතනට ඇල්ලුවා After inserting the ගෙව්වා. last banknote, අපි ගිහින් ගහ ගන්න තියෙන්නේ. එහෙනම් අපි යමු. finish button.